මොකෝ මූසා මේ කියන්නේ? මේ නෑ මං මේ ආවේ මේ උඹලා මේ වැඩ කරනවද කියලා බලන්න ආවේ මං. කරනවා කරනවා කරනවා. උඹ සර්විස් එකේ වැඩ නැද්ද? මෙතනද වැඩ? ඒ ඔව් මෙතන වැඩ කරන්න කිව්වනේ. දැන් මේක මේ හැදුවද? හදන ගමන්. මං මේ කියලා දෙන්නම්. මොකෝ බය වෙලා? නෑ නෑ මේ කියලා දෙන්නනේ මං ආවේ. මේ කෑල්ල තමයි වාහනයක පුලිය කියන්නේ. මේ කෑල්ල? ඔව් වාහනයක තියෙන පුලිය තමයි මේක. එක පුලියද තියෙන්නේ? එක පුලියයි තියෙන්නේ. කන පැලෙන්න ගහනවා හරිද? කියලා දෙන දේ හරියට අහගන්න. හරි. වාහනයක තියෙන එක පුලියයි. එතකොට කුලිය කියලා කෑල්ලක් නෑනේ. කුලිය කියලා කෑල්ලක් කොහෙද වාහනවල තියෙන්නේ? වාහනවල තියෙන්නේ පුලිය කියලා කෑල්ලක්. එක කුලියද තියෙන්නේ? නෑ මාස 10ක තියෙනවා. නෑ අපේ කුලී මහත්තයා. ඔයාද? එන්නකෝ. එන්නකෝ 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 එළියට එන්නකෝ. එනවා එනවා. එන්න එන්න එන්න. එළියට එන්නකෝ කුලිය ගන්න. ඔය ඇවිල්ලා හැංගුනේ ඕකට තමයි.